ඔන්න අද අපි කතා කරනවා පළතුරු යාළුවෝ ගැන. මේ කවුද? ලස්සනට hina වෙලා ඉන්නේ. මැංගෝ. මැංගෝ කියන පුතේ අඹ වලට. MANGO මැංගෝ. අඹ. අඹ මොන පාටද? ඉදුණහම කා පාටයි. ඉදෙන්න කලින් කොළ පාටයි. green and yellow color දෙකෙන්ම තියෙනවා. අපේ ඊළඟ පළතුරු යාළුවා තමයි banana. banana කියනවා කෙසෙල් වලට. BANANA banana. කෙසෙල් වලට පුතේ plantain කියලාත් කියනවා. PLANTAIN plantain කියලා කියනවා කෙසෙල් වලට. කෙසෙල් ඔයාලගේ යාළුවෙක් නේද? ඊළඟ පළතුරු යාළුවා පැපෝ. පැපෝ කියන්නේ ගස් ලබු. PAPAW. ලේසි ස්පෙලිං පාඩම් කරගන්න. PAPAW පැපෝ ගස් ලබු. ගස් ලබු ඉදෙන්න කලින් green color, කපුවට පස්සේ red color, white color, orange color, yellow color ඔක්කොම තියෙනවා. අපේ ඊළඟ පළතුරු යාළුවා තමයි green apple. green apple පුතේ ඔයාලා සනීප වුණාම එහෙම අම්මලා තාත්තලා ඔයාලට ගෙනත් දෙනවනේ. green apple කියන්නේ කොළ ඇපල් වලට. green GREEN apple APPLE green apple. ඔයාලා කන්න ආසයිනේ පළතුරු යාළුවා. ඔන්න අපේ ඊළඟ පළතුරු යාළුවා තමයි avocado. avocado කියන්නේ අලි ගැට peer. කන්න ආසයි නේද? අපි බලමු ස්පෙලිං. AVOCADO avocado. මේක ස්පෙලිංස් පාඩම් කරගන්න. මේ පළතුරු යාළුවත් අපට හරිම ගුණදායක පළතුරු යාළුවෙක්. බබාලා කන්න ඕනේ. ඔන්න ඊළඟට orange color එකෙන් ඉන්නවා orange යාළුවා. orange කියන්නේ පුතේ දොඩම් වලට. orange තමිලි පාටටත් කියනවා. දොඩම් වලටත් කියනවා. ORANGE orange දොඩම්. කන්න ආසයිනේ බබාලා. ඔන්න බබාලා හැබැයි මේ හැම පළතුරු යාළුවම කන්න කලින් අත් හොඳට හොද ගන්න ඕනේ. මේ කවුද? ඔයාලා හොඳට දන්නේ watermelon යාළුවා මේ. cocomelon නෙමෙයි. පටල ගන්න එපා. මේ watermelon. water WATER watermelon MELON melon. watermelon කොමඩු. කොමඩු කන්න ඕනේ බබාලා. ලස්සන වෙනවා. ඔන්න ඊළඟට අපේ අම්මලා කුස්සිය පාවිච්චි කරන අපේ දෙහි යාළුවා. එහෙම නැත්නම් lemon. LEMON lemon දෙහි. ඔයාලගේ යාළුවෙක් නේද? මේ පළතුරු යාළුවෝ හොඳට කන්න ඕනේ බබාලා. එතකොට තමයි ලස්සන වෙලා ලොකු වෙලා. ඉතින් lemon කියන්නේ පුතේ දෙහි වලට lime කියලා කියනවා. LIME lime. ඔන්න ඔයාලා කන්න ආසම අපේ ඒ අකුරෙන් පටන් ගන්න පළතුරු යාළුවා apple. APPLE apple. අපි green apple කලින් කතා කරා. මේ red apple. apple APPLE apple. ඉතින් මේ පළතුරු යාළුවොත් එක්ක යාළු වෙලා ස්පෙලිං පාඩම් කරගෙන ඔයාලා හොඳට බබාලා වගේ පළතුරු කන්න ඉස්සරින් අත හොදන්නත් ඕනේ. මේ යාළුවා සමහර බබාලා කන්න ආසයි, සමහර බබාලා ආස නැහැ. ස්ට්‍රෝබෙරි. ස්ට්‍රෝබෙරි නම් ස්පෙලිං පාඩම් කරගන්න ඕනේ. STRAWBERRY ස්ට්‍රෝබෙරි. ස්ට්‍රෝබෙරි හොඳට පාඩම් කරගන්න ඕන ඔයාලා ස්පෙලිංස්. ඔන්න ඉතින් අද අපි කතා කරේ අපේ fruits යාළුවෝ. FRUITS fruits කියනවා පළතුරු වලට. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු බබාලා. යුකි ගිහින් එන්නම්. බයි බයි.